Right, පුතේ ඉතින් පිළිගන්නවා හැම කෙනෙක්ම අපේ දෛවය වෙනස් කරන ඉංග්‍රීසි පන්තියට welcome all of you to our fate changing English class. සතුටින් දින්නේ ජීවිතේ මොනවද? right පුතේ මම දන්නවා මේ පරිවර්තන කරන ඔයා කින් සතුටින් දෙන්නේ කියන ප්‍රශ්නේ වල පස්සේ පොඩි අවුලක් තියෙනවා නේ. ලොකු ප්‍රෙෂර් එකක් ඇත්තේ. හරි. ඒ කොහොම වුණත් පුතේ රිලැක්ස් වෙන්න චුට්ටක්. අපි පොඩ්ඩක් රිලැක්ස් එකේ අද වැඩ ටික කරමු. මේක දෛවය වෙනස් කරන ඉංග්‍රීසි පන්තියනේ. ඒක වෙනස් තැනක්නේ. ආසාවෙන් ඉගෙන ගන්න තැනක්නේ පුතේ. රිලැක්ස් එකේ ෆුල් ફોකස් පිට අපි වැඩේට බහිමු. මේක ඔයාගේ අන්තිම chance එක. පුතේ දැන් අපි අද කතා කරන්නේ A level 2020 පේපර් එක. හරි. ගෲප් එකේ වට හම්බෙලා ඇති. ඔයාලගේ පේපර් එක හම්බෙලා ඇති. පුතේ මේ අපි කතා කරන්නේ මේ 2020 A level පාස් පේපර් එක. හරි. මේකදී පුතේ මේ අපි ෆස්ට් පේපර් එක මුලින්ම ගන්නවා. මේ තියෙන ෆස්ට් පේපර් එක ලස්සනම වාක්‍ය උඩ හැමදාම හම්බ වෙනවා වගේ හම්බ වෙනවා. මොකද්ද? Answer all the questions on this paper itself. Answer all the questions ඔක්කොම උත්තර ලියන්න. හරි කරන්න දෙයක් නැහැ. A level paper එකේ තෝරගන්න දෙයක් නැහැ පුතේ. ඔක්කොම අනිවාර්යයි. අපි බලමු අපේ පළවෙනි ප්‍රශ්නේ. second paper first paper එකේ පුතේ. grammar and vocabulary එකේ හම්බ වෙනවා. Fill in the blanks in the following text using the prepositions given in the box. Prepositions are words that we use to connect words meaningfully in a sentence. වාක්‍යයක් අස්සේ වචන එකට අර්ථාන්විතව සම්බන්ධ කරන්නයි පුතේ අපිට prepositions ඕන වෙන්නේ. නිපාත පද ඕන වෙන්නේ. වාක්‍යයක් ඇතුලේ වචන ලස්සනට එකතු කරන්න. එහෙම එකතු කරලා ලස්සන වාක්‍යයක් හදන්න. Right? In order to construct a meaningful sentence, we use prepositions. පුතේ. හරි. to තියෙනවා, in තියෙනවා, without තියෙනවා, under තියෙනවා, for තියෙනවා, with. හුරු පුරුදු වචන ටික, හුරු පුරුදු prepositions ටිකක් පුතේ තියෙන්නේ. අපි බලමු. Two friends were sitting blank a tree. Right? පුතේ මොකද වෙන්නේ? Two friends were sitting blank a tree. ගහක් උඩද ගහක් යටද ගහක් එක්කද ගහක් නැතුවද under a tree ගහක් යට යාළුවෝ දෙන්නෙක් වාඩි වෙලා ඉන්නවා. හරිද? වාඩිලා ඉන්නවා under a tree. What a beautiful night. Oh my god, what a beautiful night. අපි කී සතියේ කරා නේද ඔය what කියන එකත් එක්ක මං adjective එකක් දැම්මම මොකද්ද වෙන්නේ කියන එක ගී සතියේ කියලා දුන්නා. ගී සතියේ මිස් වුණා නම් recording එක බලන්න. හරි පුතේ. What a beautiful මාර ලස්සන. What a beautiful house මාර ලස්සන ගයක් නේ. What a beautiful movie මාර ලස්සන movie එකක් නේ. What a beautiful night මාර ලස්සන රාත්‍රියක් නේ. What a beautiful night. Right? What a beautiful night. Look at the moon. One of them said blank the other. One of them said. එයාලගේ එක්කෙනෙක් කිව්වා blank the other. පුතේ දැන් අපි කියනවනේ දෙන්නෙක් ඉද්දේ අනිත් කෙනාට තැනකට කෙනෙක්ට. In this case we have to use to. පුතේ මෙතනදී පාවිච්චි කරන්න වෙන්නේ අපිට to කියන එක. කෙනෙක්ට කියලා කියද්දි දෙයකට කියලා කියද්දි අපි කියනවා to කියලා. To. Right? අනපතේ one of them said to the other. යාළගෙන් එක්කෙනෙක් කිව්වා අනිත් කෙනාට what a beautiful night. මාර ලස්සන රාත්‍රියක් නේ. අන්න ගහක් යට ඉඳගෙන මෙයාලා දැන් කතා කරනවා පුතේ. Right? ඊට පස්සේ they were sitting under a tree. What if we look at the moon? One of them said to the other. The second one looked at the sky and said,
The second one looked at the sky and said, අහස දිහා බලලා කිව්වා, you are wrong. That's not the moon. That's the sun. ඔය වැරදි. ඒ හඳ නෙමෙයි, ඒ ඉර. මෙන්න මෙහෙම කියනවා පුතේ. හරි. Now both started arguing. Arguing කරගන්නවා. පුතේ argue කරගන්නවා. මොකද්ද මේ කියන්නේ? එයාලා විවාද කරගන්නවා, තර්ක කරගන්නවා, කියව ගන්න පටන් ගත්තා. Arguing blank a while until they saw another person. They were arguing blank a while until මොකද්ද මේ කියන්නේ? For a while. මොකද්ද for a while කියලා කියන්නේ පුතේ? For a while. ටික වෙලාවකට පොඩ්ඩකට චුට්ටකට කියලා කියන්නේ අපි. මේ චුට්ටක් එන්න. Could you give me your pen for a while? Could you lend me your pen for a while? මේක තමයි කිසිදි කතා කරා. දැක්කනේ? දවසක් හරි මිස් වෙනවා කියන්නේ ඔයාට ගොඩක් දේවල් මග හැරෙනවා. ඒ මග හැරෙන දේ ඔයාට අනිවාර්යෙන් ඒ level paper එකට පුතේ වැදගත් වෙනවා. ගිය සතිය මං කිව්වා. හරි 2019 paper එකේ කරපු ඒවා ටික 2020 paper එකේදී අපිට ඒවා ටික මාර විදිහට වැදගත් වෙනවා. දවසක්වත් මිස් කරගන්න එපා පුතේ. අන්න arguing for a while පොඩ්ඩකට යාලා ටික වෙලාවකට යාලා argue කරගත්තා. Until they saw another person coming towards them. එයාලගේ පැත්තට කෙනෙක් එනවා. දකින්නකන් එයාලා argue කරගත්තා. One stopped him and asked. කෙනෙක් යව නැවත්තලා ඇහුවා. පුතේ stopped him and asked. මේ බලන්න මේ ලස්සන pattern එක පුතේ. Stopped him and asked. and එක මැද තියෙනවා දෙපැත්තේ verbs දෙකක් තියෙනවා. දෙපැත්තේ verbs දෙකක්. මේ දෙපැත්තේ දෙන්න past. දෙපැත්තේ past verb දෙකක් දාලා මැද and දාන්නේ පුතේ අර කලින් verb එක කරලා මේක කළා කියලා කියන්න. right? දෙපැත්තේ past verb දෙකක් දාලා මැද and දාන්නේ අර කලින් එක්කෙනා කරලා මෙයා කළා. I ate and slept. මම කාලා නිදාගත්තා. I ate and played. මම කාලා සෙල්ලම් කරා. පැහැදිලි? clear? right? හරි පුතේ මොකද මේ කියන්නේ? One stopped him and asked. එයාව නවත්තලා ඇහුවා එක්කෙනෙක්, Sir, I was having an argument. මම මේ ආගියුමන්ට් එකක් කර හිටියේ. මම මේ කියවගෙන හිටියේ මෙයාත් එක්ක, මගේ යාළුවත් එක්ක. with my friend පුතේ. with my friend. with my friend. Could you please help us settle our argument? අනේ චුට්ටක් පුළුවන් ද support එකක් දෙන්න අපේ argument එක settle කරගන්න. Could you please help us support our help us settle our argument? අපේ argument එක settle කරගන්න. මොකද settle කරගන්නවා කියන්නේ පුතේ? නිරවුල් කරගන්නවා, निराකරණය කරගන්නවා, settle කරගන්නවා. පැහැදිලි? right පුතේ? පැහැදිලිද? right. Could you please help us support our argument කියලා කියනවා පුතේ. Tell us what that thing is up in the sky that's shining. අනේ පුළුවන් ද කියන්න අර අහස උඩ තියෙන බබලන දේ මොකක්ද කියලා ඒ කියන්න පුළුවන් ද කියලා කියනවා පුතේ යාට. suggestion එකක්. Is it the moon or the sun? එක හන්දද නැත්නම් ඉරද? Is it the moon or the sun? මෙන්න මෙහෙම අහනවා පුතේ. The third one looked at the sky and said, අන්න දැන් ආයෙත් අර pattern එක තියෙනවා. Looked at the sky and said. දැක්කනේ අපිට ඕන වෙනවා ඒ pattern එක. එයා බැලුවා අහස දිහා ආයෙත් තියෙනවා කිව්වා කියලා පුතේ. බැලුවා කිව්වා නෙමෙයි. එයා අහස දිහා බලලා කිව්වා. මෙතන පුතේ ඔහුව නැවැත්තුවා ඇහුවා නෙමෙයි. ඔහුව නවත්තලා ඇහුවා. One stopped him and asked. නවත්තලා ඇහුවා යාගෙන්. දැන් මෙතන කියනවා පුතේ looked at the sky and said. මේ තුන්වෙනියා අහස දිහා බලලා කිව්වා sorry I don't live in this part of the country. Sorry I don't live in this part of the country. අනේ සමා වෙන්න මම මේ පැත්තේ ජීවත් වෙන කෙනෙක් නෙමෙයි පුතේ. හරි.
එයා කියනවා අනේ සමාන මම මේ පැත්තේ ඉන්න කෙනෙක් නෙමෙයි කියලා. එයා හිතන්නේ අහසේ මේ පැත්තට තියෙන දේවල් අහසේ වෙනස් කියලා බලන්න නේද පුතේ. right? අන්නේ ස්ටෝරි එක එතන ඉවර වෙනවා. දැන් ආයෙ බලන්න ටක් ගාලා පුතේ. මුලින්ම බලන්න. Two friends were sitting under a tree. What a beautiful night. Look at the moon. One of them said to the other. The second one looked at the sky and said, "You're wrong. That's not the moon. That's the sun." Now both started arguing for a while until they saw another person coming towards them. One stopped him and asked, "Sir, I was having an argument with my friend. Could you please help us settle our argument? Tell us what that thing is up in the sky that's shining. Is it the moon or the sun?" The third one looked at the sky and said, "Sorry, I don't live in this part of the country." All right, boys and girls, that's our first activity. Now the first question is from prepositions, and usually the second one is from verb formation. It means tenses. දෙවෙනි ප්‍රශ්නේ හම්බෙන්නේ verb formation. ඔයාට verb එකක් දෙනවා දීලා කියනවා choose the correct form of the verb. අනේ ගැලපෙන ක්‍රියාපදයේ ස්වරූපය බලලා දාන්න. එහෙම දාන්න නම් මතකයක් තියෙන්න ඕනේ. එහෙම දාන්න නම් දැනුමක් තියෙන්න ඕනේ. මෙන්න මේක එන්නේ මෙහෙමයි කියන එක. Right? You should have thorough knowledge. පුතේ බලන්න මෙතන මේක නම් අපි ගිසතේ කරා. දැන් මතක ඇති කොල්ල කිලෝ ටිකට මතකද දන්නේ. හරි. කො බලන්න ගිසතිය ආපු නැති අද ආපු ළමයි ඉන්නවද මෙතන? chat එකට දාන්න බලන්න. right? ගිසතිය මං ආවේ නැහැ සර්. අද මම ආවේ. ගිසතිය එන්න බැරි වුණා සර්. අද ආවා. රෙකෝඩ් එක බලන්න බැරි වුණා. රෙකෝඩින් එක බලන්න බැරි වුණා. අද first time ආපු කට්ටිය ඉන්නවද? මේ ෆේඩ් චේන්ජ් ඉංග්‍රීසි ක්ලාස් එකට අද පළවෙනි පාර ආපු ළමයි ඉන්නවද Zoom එකේ chat එකට දාන්න යන්න පුතේ. හරි. එහෙම නැත්නම් අපිට පුළුවන් අපි වෙන ඇක්ටිවිටි එකට යන්න. right? right අපිට අග්ගාර එදා වගේ එක්ස්ප්ලেইন කරන්නේ just අපේ කතා කරන්නේ අම්පුතේ පොඩියට බලන්නකො දැන්. Now Jayant is a management assistant in a government office in Rajagiriya. Rajagiriya government office එකේ රජයේ කන්තෝරුවක ජයන්ත කියන්නේ management assistant කෙනෙක්. He blank in the office from 8 o'clock in the morning to 4 o'clock in the afternoon. පුතේ උදේ 8 ඉඳන් ඊට පස්සේ හවස 4 වෙනකම් එයා වැඩ කළාද වැඩ කරනවද වැඩ කරනවනේ. දැන් එයා මේ කතා කරන්නේ එයාගේ වර්තමානය ගැන නේද? අන්න අපි නම් කියන මෙතන මොකද්ද? He works simple present මෙතන පුතේ simple present සාමාන්‍යයෙන් කරන දෙයක්. simple present he works in the office from 8 o'clock in the morning to 4 o'clock in the afternoon. 4 o'clock in the afternoon. Last Monday at 4 o'clock. පුතේ කෙලින්ම past time එකක් දෙනවා නම් කෙලින්ම පුතේ single action එකක් past වලින් දෙනවා නම් it is simple past. ඒක simple past. අතීතේ මොකක් හරි වෙලාවක් කෙලින්ම කියනවා නම් ඒ simple past. හරි. මේක ලස්සනට definitions ඔළුවට දාගන්න පුතේ. O level කාලේ මම මේව කරා. හැබැයි කරේ නිකන් බල ලියලා බලනවා. ගැලපෙනවා වගේ. ලියලා බලනවා. ලස්සනයි. ලස්සනයි නම් උත්තරේ හරි ඇති. ලියලා බලද්දි ආයි කියවලා බලනවා. කියවද්දි ලං ගැලපෙනවා වගේ. එතකොටයි උත්තරේ හරි. රූල් එකක් ඔළුවේ නැහැ. පදනමක් ඔළුවේ නැහැ. තියරි එකක් ඔළුවේ නැහැ. ඔහේ ලියන් ඉන්නවා පුතේ. හැබැයි ඒ level වල එහෙම බෑ. ලියනවා නම් පුතේ දැනගෙන ලියන්න. දැන් ඔයා matured boy කෙනෙක්, girl කෙනෙක් පුතේ. Right. He works in the office. Okay. Last Monday. Dakinava last Monday. පුතේ a specific time in the past. නිශ්චිත වෙලාවක් පුතේ. අතීතේ. එහෙනම් කෙලින්ම අපි දානවා මොකද්ද පුතේ මේක simple past
last Monday at 4 o'clock නේ කෙලින්ම දීලා තියෙනවනේ කවද්ද කීයටද කොයි වෙලාවෙද කියන එක past වලින් එනම් මේක නිකන් දාන්න කෙලින්ම verb 2 එක past verb එක දාන්න he left leave නෙමෙයි left පුතේ leave එකේ past එක he left the office and got on a bus බස් එකට නැග්ගා මොකටද බස් එකට නැග්ගේ to go home ගෙදර යන්න purpose එකක් තියෙනවා ගෙදර යන්න to go home හරි to eat කන්න to come එන්න to dance නටන්න දෙයක් කරන්න කියලා කියන්න පුතේ මෙතන අපි to එක verb එකක් දානවා purpose එකක් කියන්න හරි blank a vacant seat finding a vacant seat හොයාගනිමින් his seat එකක් finding a vacant seat, he sat down behind the bus driver. Suddenly, පුතේ එකපාරටම the bus driver began to lean. පුතේ what does it mean? Lean කියන්නේ මොකද්ද? Lean කියන්නේ මොකද්ද? Lean කියන්නේ කවුද දන්නේ? Lean. මෙතන එක්කෙනෙක් නැද්ද? කොල්ල කෙල්ලෝ lean කියන එකේ අදහස දාන්න. පුතේ lean. Right? Now sometimes you are leaning against the wall, right? Leaning against the wall. බිත්තියට හේතු වෙලා ඉන්නවා. lean එකත් එක්ක ගොඩක් වෙලාට against කියන එක නපුතේ against දෙයකට හේතු වෙලා ඉන්නවා කියලා කියන්න. Right? Don't lean against this board. හරි. දැන් බිත්තියට වගේ smart board එකකට හේතු වෙන්න බෑ. Right? We can't lean against this board. Right පුතේ? අන්න දැන් මෙතන ඒ වගේම හේතු වෙනවා ගෑවෙනවා ඒ අදහස් දෙන්න පුළුවන්. Suddenly the bus driver began to lean forward මෙහෙම ඉස්සරහට හේතු වෙන්න ගත්තා. His head was almost touching the floor. දෙයනේ මේ බිමට ගෑවෙන්නම ඔළුව තියෙනවා. Jayanta jumped up and told the passengers sitting next to him. එයාගේ එහා පැත්තේ පැසෙන්ජර්ට මගියට කිව්වා පැනලා මොකද්ද? Keep my bag. තියාගන්න මගේ බෑග් එක. Keep my bag. මගේ බෑග් එක තියාගන්න. Please keep my bag please. I will see what is happening. මම බලන්නම් මොකද වෙන්නේ කියලා. මෙයා management assistant කෙනෙක් පුතේ. බලන්න දැන්. I will see what is happening. මම බලන්නම් මොකද වෙන්නේ කියලා. මෙයා මෙතනදී ඉදිරිපත් වෙනවා. බය නැතුව. ගැම්මේ. I will see what's happening. Alright පුතේ. අපි යනවා පල්ලෙහාට. Now what has happened? He shook. Shake එකේ past එක පුතේ. හොලවනවා හෙලෙව්වා. He shook the driver and asked පුතේ අන්න pattern එක ආයෙ හම්බෙනවා. He shook the driver and asked. driver මේ හෙල්ලුව ඇහුවා නෙමෙයි. මොකක්ද නම් මෙතන කියන්නේ? driverව එයා පොඩ්ඩක් හොල්ලලා ඇහුවා. What? Why? ඇයි? What is the problem? පුතේ B කියලා තියෙන B verbs amisa was were දැන් present එකෙන් නම් පුතේ B එක තියෙන්නේ. දැන් මේ කතා කරන අවස්ථාව. එයා ඇහුවනේ. එහෙනම් මේ something happening at the moment of speaking. කතා කරන මේ වෙලාවේ වෙන දෙයක් present. තර B verbs amisa was were amisa present was were past. දැන් මෙතන at the moment of speaking නම් amisa එන්න ඕනේ. හැබැයි singular දෙයක් නම් is. What is the problem? අනේ මොකක්ද ප්‍රශ්නේ? No response was made. Passive voice. No response was made by the driver. අනේ කිසිම response එකක් දුන්නේ නැහැ. කිසිම ප්‍රතිචාරයක් කළේ නැහැ මේ driver. මාර වැඩේ. The bus was going fast. බස් එක වේගෙන් ගියේ and nobody was driving it. But nobody was driving it. බස් එක දැන් හයියෙන් යනවා. හැබැයි පුතේ කවුරුත් මේක එලවන්නේ නැහැ. කවුරු මේක drive කරන්නේ නැහැ. Nobody was driving it.
Jayanta had to stop the bus. ජයන්තට බස් එක නවත්තන්න වුණා. had to එක verb එකක් දානවා කරන්න වුණා කියලා කියන්නේ. I had to forgive. අනේ මට සමාව දෙන්න වුණා. forgive. forgive. forgive පුතේ සමාව දෙනවා. හරි. I had to apologize. apologized. apologize පුතේ. apologize කියන්නේ සමාව ඉල්ලනවා. forgive කියන්නේ සමාව දෙනවා. මට සමාව දෙන්න වුණා. කොහොමද කියන්නේ? I had to forgive. මට සමාව දෙන්න වුණා. කොහොමද කියන්නේ? I had to forgive. මට කතා කරන්න වුණා. I had to talk. මට සෙල්ලම් කරන්න වුණා. I had to play. right අන්න අපිට හම්බ වෙනවා මෙතනදී පුතේ ලස්සන pattern එකක්. මොකද්ද? had to stop. had to stop. had to එක verb එකක් දානවා. මොකටද පුතේ? කරන්න වුණා කියලා කියන්න. කරන්න වුණා කියලා කියන්න. පුතේ හැම කෙනෙක්ම මට කරන්න වෙන Tamanට කරන්න වුණා කියලා හිතන වාක්‍යයක් දාමු බලන්න. මට කන්න වුණා. මට ඒක කන්න වුණා. කරන්න දෙයක් තිබෙන්නේ නැහැ. මට සමාව දෙන්න වුණා යාට. මට කතා කරන්න වුණා ජොන්ටි එක්ක. මට හම්බ වෙන්න වුණා ලැන්ටිව. පුතේ මෙන්න මේ වගේ තමන්ට කරන්න වුණා කියලා දෙයක් කියුම් බලන්න. දැන් හැම කෙනෙක්ම chat එකට දාන්නවා. YouTube live නම් ඉන්නේ YouTube එකේ message එකක් දාන්න පුතේ. ඔයා Zoom එකේ නම් ඉන්නේ Zoom එකේ message එකක් දාන්න. මොකද්ද? දෙයක් කරන්න වුණා. I had to එකට verb එකක් දානවා. I had to plus verb. දාමු බලන්න. try උත්සාහ කරන්න පුතේ. හරි. දැන් බයෙන් ඉඳලා හරියන්නේ නැහැ. මට ඉංග්‍රීසි එක වැරදුනොත් මොකද වෙන්නේ? වැරදුනොත් බයින්නේ නැහැ. හරි. වැරදුනොත් බයින්නේ නැහැ. හරි. ඒ හින්දා try එකක් දෙන්න පුතේ. හරි. සමහරක් වෙලාවට ඉංග්‍රීසි වාක්‍යයක් හදන්න තියා හිතලවත් නැතුවද මේ වෙලාවේ. සර් මම ඉංග්‍රීසි වලට බයයි වාක්‍යයක් හදන්න තියා. සර් මට එහෙම බෑ කියලා දෙයක් නෑ පුතේ. එහෙම දේවල් නැහැ. තියෙන්නේ අමාරු දේවල් තියෙනවා. අමාරුයි හැබැයි පුළුවන්. try කරොත් පුළුවන්. ගේමක් ගහන්න පුළුවන්. හරි. එහෙනම් try එකක් දෙන්න වාක්‍යයක් හදන්න හැම කෙනෙක්ම had to එක verb එකක් දාන්න. හරිම ලේසි pattern එකක්. මට කතා කරන්න පුළුවන් එයත් එක්ක. මට කතා කරන්න වුණා ඔයත් එක්ක. මට කතා කරන්න වුණා එයත් එක්ක. මට හම්බ වෙන්න වුණා යාලව. මට යන්න වුණා එහෙ. මට කන්න වුණා ඒක. මෙන්න මේ වගේ pattern එකක්. ටක් ගාලා දාමු බලන්න. සරලවම පුතේ A level English කිසිම දෙයක් කරන්න නැතුව ඉඳලා අන්තිම මොහොතේ මොකද වුනේ? ඔයා කියනවා I had to learn general English however. කොහොම හරි අන්තිමේදී general English ඉගෙන ගන්න වුණා. For the exam එකට ගමන්නේ ඉගෙන ගන්න වුණා නේ. I had to create it, I had to drink it, I had to sing a song. Right boys and girls. Good huh? හොඳ කොල්ල කෙලොටයක් ඉන්නේ. try එකක් දුන්නා. ගොඩක් අය try එකක් දුන්නා. හරි. I'm appreciating. Good. All right. He had to stop the bus. He put his hands on the steering wheel and his left foot on the brake. පුතේ දැන් මේ දාලා මේ වම් අත මෙහෙම දාලා කකුල මෙහෙම brake එකෙත් දානවා. මාර වැඩේ බස් එකට යනවා. Slowly he stopped the bus. හිමීට බස් එක නැවැත්තුවා. An ambulance arrived. ambulance එකක් ආවා. ambulance එකක් ආවා. හැබැයි දැන් මෙතන an ambulance තියෙන්නේ ඇයි? මෙතන the ambulance දාන්න තිබ්බනේ. ඇයි අපි එතන an දාලා තියෙන්නේ? සමහරක් වෙලාවට තියෙනවා ඔයාලා ඔහේ දානවා ඉතින්. ඇයි දාන්නේ? දැන් the දාන්නේ පුතේ අපි දන්න දෙයක්. අපි අහලා තියෙන දෙයක්. Something we have already mentioned. මේ වෙද්දි කතා කරගෙන ඉඳලා හැබැයි මේ ඇම්බියුලන්ස් කතන්දරේ මෙතනට අලුතෙන්මයි එන්නේ. මේ වෙද්දි ඇම්බියුලන්ස් එකක් පේන දෙයක් මානක තිබ්බේ නෑ. එතකොට අලුතෙන් මේද්දි එයා අපි දන්න කෙනෙක් නෙමෙයි පුතේ. ඒතර අපි කියන්න බෑ ඇම්බියුලන්ස් එක ආවා කියලා. අපි කියන්නේ ඇම්බියුලන්ස් එකක් ආවා. Because we don't know it. අපි දන්නේ නෑ ඒක. අන්න අපි දන්න ඇම්බියුලන්ස් එකක්. දැන් මේ ඇම්බියුලන්ස් එක කිව්වට පස්සේ දෙවෙනි වාක්‍යය දානවා නම් අපි ආයේ and දාන්නේ. එතකොට දාන්නේ the ambulance. The ambulance took
the patients. එතකොට දාන්නේ පුතේ the ambulance took කියලා. ඇයි ද දාන්නේ දෙවෙනි එකේදී? ආසයක තියෙන හින්දාද දානවා. අනේ මන් දන්නේ මට වැඩක් නැහැ. එහෙම නෑ පුතේ. ඔළුවේ තියෙන්න ඕනේ. දානවා නම් ඇයි දාන්නේ? ප්‍රැක්ටිකලි ඉගෙන ගන්න මොකද්ද පුතේ? ෆස්ට් ටයිම් කතා කරනවා මන් දන්න දෙයක් නෙමෙයි. මේක නිකන් ඒ වර්ගෙන් එකක් විතරයි. A tree ගහ. An ambulance. ambulance එකක්. An apple. apple ගෙඩියක්. හැබැයි මං කෑවට පස්සේ මං දන්නවනම් ඒ where is the apple? ඊට පස්සේ මං අහන්නේ where is an apple කියලා. මං අහන්නේ ඊට පස්සේ where is the apple? ඇයි? මං ඒක දන්නවා. ඒක මන් ළඟ තිබ්බද? ඒක ස්පෙෂල්. Alright. An ambulance arrived. ambulance එකක් ආවා and took. දැන් පුතේ මම කතා කරපු මේ pattern එක අපිට හැමතැනදීම හම්බ වෙනවා නේද? past verb එකයි and එකයි ආයේ past verb එකයි. ඒ මොකටද දෙන්නේ? මේක කරලා මේක කරා කියලා කියන්න. දැන් මෙතන තියෙනවා he shook the driver and asked. driver වයා හොලවල ඇහුවා. මෙතන තියෙනවා an ambulance arrived and took. ඇවිල්ලා ගෙනිච්චා bus driver hospital එකට. all the passengers on the bus were okay. අවුලක් නෑ නේද? ඔක්කොම passengers ලා පුතේ okay. ප්‍රශ්නයක් නෑ. Jayant is a management assistant. Jayant the management assistant කෙනෙක්. But one day එක දවසක් හැබැයි එකම දවසක් for 5 minutes විනාඩි 5කට he became a bus driver. එයා bus driver කෙනෙක් වුණා. If he blanked his decision at the right time to stop the bus, many passengers would have been injured. හරි. පුතේ දැන් ඔයා හිස්තැනට බලන්න මේ blank එක කොහොමද recognize කරගන්නේ අඳුරගන්නේ would have been hurt. දැන් would have එක verb 3 එකක් එන්නේ past participle එකක් එන්නේ if clauses වල conditionals වලදී පුතේ type 3 එකේදී එනවා. මේක would have වෙනවා නම් මේක එන්නේ had එක verb 3. මේක would have වෙනවා නම් මෙතන එන්නේ had එක verb 3. had එක verb 3 ඔළුවේ තියෙන්න ඕනේ. result එක එනවා නම් would have දාලා condition එක එන්නේ had එක verb 3. හැබැයි මෙතන not කියලා තියෙනවා. නැහැ කියලා තියෙනවා. එහෙනම් would එක have එක verb 3 විතරක් නෙමෙයි have not එක verb 3. මේ verb එක නිකන් verb එකක් නෙමෙයි පුතේ negative verb එකක්. negative verb එකක්. මම දානවා එහෙනම් if he had taken කිව්වොත් එයා අරගෙන තිබ්බනම් තීරණය. if කියන්නේ නම්. හැබැයි මම දාන්නේ if he had not taken එයා අරගෙන තිබුණේ නැත්නම් එයාගේ තීරණය at the right time හරි වෙලාවට to stop the bus බස් එක නවත්තන්න many passengers would have been injured that day. එදා ගොඩක් passengers ලාට පුතේ injured වෙන්න තිබ්බා කියලා කියනවා. හරි. දැන් මට කියන්න ඒකේ ප්‍රශ්නයක් නැහැ. හරි. අපි මේ වෙද්දි ප්‍රශ්න දෙකක් සම්පූර්ණයෙන් කතා කරලා ඉවරයි. All right, boys and girls, we are moving to the question 6. පුතේ බලන්න දැන්. Underline the option that best expresses right පුතේ මෙන්න ලස්සන වචනයක් තියෙනවා නිකන් expresses නෙමෙයි best expresses. හරි. option එක වට underline කරන්න කියනවා best expresses. express කරන්නේ වැති අදහස් කරන්නේ වැති හැබැයි වඩාත්ම අදහස් කරන most වඩාත්ම අදහස් කරන the meaning of each of the sentences given below in bold print පුතේ මේ තද පාටින් දීලා තියෙන වාක්‍ය වලට ගැළපෙන මේකවා දැන් තෝරන්න ඕනි කොල්ලනේ කියලානේ. Number 1, Mr. Molagoda has never been to Jaffna, right? So before starting the explanation, I would like to ask you replies, answers. පුතේ පළවෙනි එකට මට උත්තරේ කියාගෙන යමු බලන්න දැන්. දැන් මම කියලා දෙන්න කලින් ඔයාලගෙන් අහනවා පොඩ්ඩක් පුතේ. කො බලන්න.
පළවෙනි එක නිකන් හිතලා උත්තරයක් දාමු බලන්න හැම කෙනෙක්ම රයිට් කම්මැලි වෙන්න එපා ෆිල්ම් බලනවා වගේ බලන් ඉන්න එපා උත්තර දාන්න try කරන්න මේක ක්ලාස් එකක් පුතේ reply එකක් එවන්න එළි වෙනකන් කොටන්න පුළුවන් නේ එහෙනම් මේකට පොඩි reply එකක් එවන්න බැරි කමක් නැහැ නේ කම්මැලි පරම්පරාව නේ පුතේ දාමු පොඩි reply එකක් ටක් ගාලා පළවෙනි එකට මොකක්ද ආන්සර් එක ටටඩා කල්පනා කරලා බලන්න right පුතේ now what is the answer second one B all right let's see Mr. Molagoda has never been to Jaffna පුතේ දැන් මේ මොකද මේ never been දැන් මේ B කියන්නේ B එකේ verb 3 එක past participle එක හරි Mr. Molagoda has never been to Jaffna කියන්නේ මොකද පුතේ Mr. Molagoda Jaffna ගිහිල්ලාම නෑ. ඔයා කියනවා I have never been to Australia. මම ඕස්ට්‍රේලියාවේ ගිහිල්ලාම නෑ. I have never been to Colombo. මම කොළඹ ගිහිල්ලාම නෑ. I have never been to Colombo. මම කොළඹ ගිහිල්ලාම නෑ පුතේ. එහෙම පැතිවල ඉන්නවා. දැන් ඔයා එහෙම වුණාට පුතේ සමහර කැත පැතිවල ඉන්නවා. කොළඹ පැත්තක් දැකලවත් නැති කොල්ලෝ කෙල්ලෝ ඉන්නවා. හරි. එහෙම ළමයි ඉන්නවා. හරි 2021 දී වගේ ඔන්ලයින් ක්ලාස් කරද්දී මට හම්බුණා එහෙම කොල්ලෙක්. හරි පුතේ. A level කරන කොල්ලෙක්. හරි. පුතේ මේ තාත්තා නැහැ. අම්මා තසනීපයි. නංගි තසනීපයි. හරි. නංගිට වලිප්පුව කියලා පුතේ. ගොඩක් අමාරු වෙන ලෙඩක්. ඉතින් මේ කොල්ලා හේන් කරලා තමයි ඒ පවුල ජීවත් කරවන්නේ. තාත්තා නැති වුණා. හරි. ඒ මලගේ ගන්නවත් මේ මිනිස්සුන් හරියට සල්ලි තිබ්බේ නෑ පුතේ. හරි. මාර දුෂ්කර පැත්තක්. ආ විශ්වාස කරන්න එහෙම පැති පුතේ මාත්‍රි මේ ලංකාවේ තියෙනවා. හරි. මාර දුෂ්කර පැත්තක් පුතේ. ඒ ළමයා ලයිව් වෙන්න බෑ ක්ලාස් එකේ ළමයා ඔන්ලයින් රෙකෝඩින් එක තමයි බැලුවේ. ඒකත් බලන්න බෑලු කැඩෙනවලු සිග්නල් නැහැලු පැත්තකම. මාර කට්ටක් කෑවේ ඒ කොල්ල පුතේ. ඉගෙන ගන්න. හැබැයි ඒ කොල්ල කොහමද ඉගෙන ගත්තා? වගාත් කරගෙන එළි වෙනකන් ඇහැරන් ඉන්නවා සත්තු එලවන්න. අර පුතේ පොඩි අට්ටාලෙට වෙලා අලියනවලු. ඒ පැල විනාශ කරලා දාන්න. හරි. එහෙම කට්ටක් කන කොල්ලෝ කෙල්ලෝ මේ ලංකාවේ ඉන්නවා පුතේ. එහෙම මහන්සි වෙන කොල්ල කෙල්ලෝ ඉන්නවා. පොඩක් කල්පනා කරලා බලන්න වඩ මොනවද අඩු කියලා ඇත්තටම. හරි. එහෙම බලද්දි සමහරකට වඩ දේවල් වැඩිත් ඇති. හරි. ඒ හින්දා අගයක් නැහැ. දේවල් හැමදේම හම්බ වෙද්දී. හරි. දැන් මේ ලයිව් ක්ලාස් එක බලන් ඉන්නකොට හරියට සිග්නල් ටික තියෙනවා. හරියට වෙලා තියෙනවා. AC එකක් තියෙනවා. නැත්නම් ෆෑන් එකක් තියෙනවා. සැපේ වාඩි වෙලා බලන් ඉන්න වැඩි පුතේ. right ලංකාවේ පැත්තක ළමෙක් ඇති මේ වගේම පුතේ සිග්නල් නැතුව ඉන්න බැරුව ඉන්න. හරි. ඉතින් ඔයාට හම්බ වෙච්ච chance එකෙන් උපරිම දේ කරගන්න කොහොම හරි ගේමක් ගහගන්න නිකම් මේකට වෙලා ඉන්න එපා. පුතේ reply යවන්න හරියන්න හරි වරදින් හරි උත්තරයක් යවන්න. හරි. අන්න එහෙම කෙල්ලෙක් කොල්ලෙක් වෙන්න ගැම්මට ඉන්න. right පුතේ. දැන් කියන Mr. Molagoda has never been to Jaffna. මේ Mr. Molagoda යාපනයේ ගිහිල්ලාම නැහැ. number 1 Mr. Molagoda is in Jaffna now පුතේ. අනේ සම්පූර්ණ වෙනස් නේ. Jaffna now පිස්සුද? Mr. Molagoda does not hope to visit. Does not hope. Hope කියන්නේ බලාපොරොත්තු වෙන දෙයක් කරන්න. I hope to visit Jaffna. Jaffna යන බලාපොරොත්තු වෙනවා. Mr. Molagoda hopes. දැන් බලාපොරොත්තු වෙනව නෙමෙයි කියන්නේ Mr. Molagoda does not hope. බලාපොරොත්තු වෙනවනේ බලාපොරොත්තු වෙන්නේ නැහැ. බලන්න යන Jaffna. එහෙම එකක් කියන්නේ නැහැ. Mr. Molagoda has visited Jaffna several times පුතේ. Several times කීප වතාවක්ම has visited. What is this tense? Present perfect. මොකද්ද definition එක? මොකද්ද නිර්වචනය පුතේ? දැන් O level කාලේ ඉගෙන ගත්තට වාක්‍ය ලියා ගන්න දන්නවා. හැබැයි මේ A level කොල්ලෝ කෙල්ලොන් ඇහුවොත් එහෙම tense එකක් මොකටද ඕන වෙන්නේ කියන එක කියා ගන්න බෑ. මොකටද ඕන වෙන්නේ කියන එක කියා ගන්න බෑ. භාවිතය මොකද්ද කියන එක. ඇයි ඕන වෙන්නේ කියන එක කියා ගන්න බෑ. right පුතේ.
මට කියන්න. Has visited. Present perfect. We use present perfect to tell and repeat or tells a repeated action in the past with a quantity word. Tells a repeated action in the past. Repeated action එකක් පුතේ අතීතේ. නැවත නැවත ආයෙත් අතීතේ වෙච්ච verb එකක් ක්‍රියාවක් කියනවා quantity word එකක් එක්ක. ඒ වාර ගණන කියන වචනත් එක්ක පුතේ. දැන් මෙතන කියනවා මොකද්ද පුතේ? Has visited Jaffna ගිහිල්ලා තියෙනවා several times. කීප වතාවක්ම. present කියපු පළියට ඒ හැම tense එකකින්ම කියන්නේ present නෙමෙයි. දවා කල්පනා කරනවා අඩේ මාරයිනේ. present perfect කියන්නේ වර්තමාන එකක් නේ. හැබැයි present perfect එකෙන් කියන්නේ සර් කියනවා අතීත එකක් ලු. ඔව්. ඒක තමයි කියන්නේ හරියට ඉගෙන ගන්න කියලා පුතේ. present perfect කියන්නේ අතීතයේ කරලා තියෙන දෙයක්. නැවත නැවතත් කරලා තියෙන දෙයක්. පළවෙනි එක සාමාන්‍යයෙන් අතීතයේ කරලා තියෙන දෙයක්. දෙවෙනි නිර්වචනේ අතීතේ නැවත නැවත කරලා තියෙන දෙයක්. ඒ වාර ගණනත් එක්කම කියනවා. several times කීප වතාවක්ම ජස්නා ගිහිල්ලා තියෙනවා පුතේ. ඔන්න එතනදී. ඊට පස්සේ Mr. Molagoda has not visited Jaffna at all. පුතේ එන මොකද උත්තරේ වෙන්නේ? Mr. Molagoda has not visited. හරි. has visited කියන්නේ බලන්න ගිහිල්ලා තියෙනවා present perfect. දැන් negative present perfect එකේ පුතේ ඒකේ negative reply එකක් හම්බ වෙනවා මොකද්ද? එයා බලන්න ගිහිල්ලා තියෙනවද? නෑ. එයා බලන්න ගිහිල්ලා නෑ. He has not visited Jaffna at all. පුතේ at all කියන්නේ මොකද්ද? at all. ගොඩක් negative තැන්වලදී මේක තියෙනවා. negative තැන්වලදී මේක තියෙනවා. at all කියන්නේ කොහෙත්ම කීයටවත්ම කොහෙත්ම. හරි. Mr. Molagoda නම් Jaffna ගිහිල්ලා නැහැ කොහෙත්ම. කොහෙත්ම කීයටවත්ම ලියා ගන්න දන්නේ නැත්නම් පුතේ මල්ලසේකරගේ දෝණි වගේ ඉන්න එපා. දන්නේ නැතිව ලියා ගන්න ඕනේ. හරිද පුතේ? Mr. Molagoda has not visited Jaffna at all. කීයටවත් එයා Jaffna ගිහිල්ලා නැහැ. කොහොමටවත් මෙයා ගිහිල්ලා නැහැ. එහෙනම් කවදාවත් ගිහිල්ලා නැහැ. ඒකට ගැලපෙන්නේ මොකද්ද? Mr. Molagoda has not visited Jaffna at all. කොහොමටවත් මෙයා Jaffna ගිහිල්ලා නැහැ. දැන් B කියලා උත්තරේ මයි කොල්ල කෙල්ල ටික නියමයි පුතේ ගැම්මක්. උත්තරේ හරි right? නියමයි පුතේ. Right, now let's move to the second sentence. Since the diploma course was too expensive, Nuanga decided to follow a certificate course. පුතේ මොකද්ද මේ කියන්නේ? Since දාන්නේ ආරම්භක මොහොත කියන්නනේ. So we use since to tell a starting point. මේ පටන් ගත්ත වෙලාව කියන්නේ නේද සර් since එක දාන්නේ. ඔව් පුතේ එහෙම කියන දානවා. හැබැයි ඒ වගේම since කියන එක දානවා පුතේ reason එකක් කියන්න. since එක දානවා හේතුවක් කියන්න. ඒ කියන්නේ නිසා. පුතේ since කියන්නේ නිසා. හරි පුතේ නිසා. දෙයක් නිසා කියලා කියන්න. දෙයක් හේතුවෙන් කියලා කියන්න පුතේ. පැහැදිලි? right? now the මොකද්ද මෙයා කියන්නේ? The diploma course was too expensive. මොකද්ද too expensive කියන්නේ පුතේ? The diploma course was too expensive. මේ diploma course එකට මාර expensive කියනවා පුතේ. හරි. The diploma course was too expensive. ඒක ඉස්සරහට since ආවම diploma course එක expensive. Since the diploma course was too expensive කියන්නේ මේ diploma course එක ගොඩක් expensive නිසා. එහෙනම් පුතේ ඔළුවේ තියාගන්න වාක්‍යයක් ඉස්සරහට since එනවද? sentence එකක් ඉස්සරහට since එනවද? ඒ එන්නේ ඒ sentence එක නිසා කියලා කියන්න. ඒ sentence එක හේතුවෙන් කියලා කියන්න because of that sentence. Due to that sentence. එහෙනම් පුතේ මේ diploma course එක expensive නිසා Nuanga decided to follow a certificate course. But they decided to follow. අන්න අලුත් pattern එකක්. මොකද්ද? decided to එක verb එකක්. දෙයක් කරන්න තීරණය කරා. I decided to go. මම යන්න තීරණය කරා. මෙයාලත් එක්ක ඉන්න බෑ. හරි මට බයිනවා. මම කන්න තීරණය කරා. I decided to eat, right? ඒව නම් තීරණය කරගෙන ඉන්න දේවල් නෙමෙයි නේද පුතේ? ගම් වතුර දැම්මත් කනවනේ. ඊට පස්සේ I decided to start a new course. මම තීරණය කරා පටන් ගන්න අලුත් course එකක්. I decided to go somewhere. මම කොහේ හරි යන්න තීරණය කළා. මෙන්න මේ වගේ අපි
කියනවා පුතේ මොකද්ද දෙයක් කරන්න තීරණය කරා කියලා. Since the diploma course was too expensive, Nuanga decided to follow a certificate course. දැන් අපි කතා කරද්දී වට තේරෙන්නේ නැති පුතේ. right? අපිට පුළුවන් මේව නිකන් ආන්සර් එක කියන්න. ළමයිට ඕනේ solve මේ පුතේ. answers නෙමෙයි. solutions. මොකද්ද මේ දෙකේ වෙනස? උත්තරයකයි විසඳුමකයි වෙනස. එතන process එකක් තියෙනවා පුතේ. මේ solution එකක් කියද්දි මෙතන. හරි. මම වට දැන් සර් උත්තරේ කිව්වට වැඩක් නැහැ. මගෙන් ඉගෙන ගන්න ඔයා ඒ උත්තරේ ආපු ඉදි දන්නේ නැත්නම්. මම උත්තර 100ක් කිව්වත් වැඩක් නැහැ. මම papers 50ක් කරත් වැඩක් නැහැ කොල්ලනේ කෙල්ලනේ. ඔයා දන්නේ නැත්නම් if you are unable to find the same answer like me, right, I am failed there. මම එතනදී පරාදයි පුතේ. ඉතින් දෛවය වෙනස් කරන ඉංග්‍රීසි පන්තිය කියන්නේ හරි ලස්සන නමක්, හරි ලස්සන තැනක්. ඇත්තටම දෛවය වෙනස් කරන තැනක් පුතේ. ඉතින් බලන්න අද පේපර් එක කරද්දි පුතේ ඔයාට මේක හොඳට තේරුණාද කියන එක. right? බොක්ක ගාවින් මේක තේරෙන්න ගියාද කියන එක මේ ලෙසන් එක පුතේ. හරි? මම වචනයක් ගන්නවට ලස්සනට එක්ස්ප්ලেইন කරනවා. හරි? මේක පුතේ ලංකාවේ තියෙන අමාරුම පේපරයක්. මම තිස්සම කියනවා ගිය පාරත් පේපරේ පුතේ 145ක් ෆේල් A level English paper එක. right? ඒ කියන්නේ 100ක් ගත්තොත් සාමාන්‍යයෙන් 100ක් ගත්තොත් ඒ 100න් 45 දෙනෙක් අනිවාර්යෙන් ෆේල් වෙනවා. ඒක තමයි ලංකාවේ තත්ත්වය. හැම අවුරුද්දෙම 145ක් 40ක් අනිවාර්යෙන් ෆේල් වෙනවා පුතේ. අවුරුදු 13ක් ඉස්කෝලේ ගිහිල්ලා හදිනේ භාග්‍ය ලංකාවෙන් භාගයකට ආසන්න ප්‍රමාණයක් ෆේල් වෙනවා කියන්නේ මාර ක්‍රයිසිස් එකක් පුතේ. මාර අර්බුදයක් මෙතන තියෙන්නේ. අපි හිතුවේ නැති වුණාට මුළු ලංකාවේ මේ ගන්න 8යි 100ක් නම් ඒ 100 දෙනාගෙන් 8 දෙනාටයි පුළුවන් සාමාන්‍යයෙන් ඒකක් ගන්න. ඇයි මේ එක වසරේ දැන් ඉංග්‍රීසි උගන්වනවා අවුරුදු 13ක් ඉගෙන ගන්නවා. හැබැයි ඒ එකක් ගන්න බෑ. 70 ගණනක් ගන්න බෑ. 90 ගණන් ගන්න පැත්තක දාන්නකෝ. ඒකක් ගන්න බෑ. B එකක් ගන්න පුතේ 7ක් වගේ. ඒතර මේ දෙකේම එකතු A එකක් B එකක් ගන්නේ සාමාන්‍ය 15ක් වගේ. 100ක් ගත්තොත් 15යි. ඒකෙන් 45ක් ෆේල් වෙනවා. තව S තියෙනවද පුතේ 75000ක් 78000ක් විතර තියෙනවා S හැම අවුරුද්දෙම. හරි. ඇත්තටම පුතේ මම කියන්නේ ඔයා මේකේ හොඳ රිසල්ට් එකක් දානවා කියන්නේ ලංකාවේ ඇතුලෙන් ඔයා මාරම වැඩෙක්. ලංකාවේ ඇතුලේ පුතේ ටිකක් අමාරු පේපරයක්. හැබැයි මං කිව්වා කරන්න බැරි දේවල් නෑ. අමාරුවට කොහොම හරි කරන්න පුළුවන් try එකක් දුන්නොත් පුතේ. right පුතේ back to the lesson. Nuanga කරේ නෑ diploma course එක පුතේ. Since the diploma course expensive නිසා මේ diploma course එක Nuanga decided to follow a certificate course. certificate course එක කරන්න තීරණය කළා. Number 1. Nuanga could not afford to follow the diploma course පුතේ. එයාට පුළුවන් වුණේ නෑ දරා ගන්න මේ diploma course එක කරන්න දරා ගන්න එයාට පුළුවන් වුණේ නැහැ. Number 2. Nuanga did not want ඕන වුණේ නේ. මෙන්න අලුත් පැටර්න් එකක් පුතේ. මොකද්ද? did not want to නැදෙන් පැටර්න්ස් ටිකක් තියෙනවා. අපි මේ පැටර්න්ස් ටික පොඩ්ඩක් ලස්සනට කතා කරමු පුතේ. හරි. මොකද ඔයාලට ස්පෝකන් එකට වැදගත් වෙනවා. ලකුණු 25ක් ගන්න පුළුවන් ස්පෝකන් වලින් ඩයලොග්ස් වලින්. did not want to follow පුතේ. did not want to follow. did not want to එක verb එකක් දානවා. මට ඕන වුණේ නැහැ දෙයක් කරන්න. I did not want to hurt you. අනේ I didn't want to hurt you. මට වට රිද්දන්න ඕන වුණේ නේ. සමාව වෙන්න. මම හිතලා කරපු දෙයක් නෙමෙයි. right? I didn't want to go there. මට එහෙ යන්න ඕන වුණේ නේ. බල කරා ඒකයි ගියේ. I didn't want to talk with you. මටවත් ඒක ඇත්තටම කතා කරන්න ඕන වුණේ නැහැ. හරි පුතේ. දැන් මේක තව පොඩ්ඩක් modify කරන්න පුළුවන්. I didn't want to එක නෙමෙයි. I didn't really want to. මට ඇත්තටම force එක කරන්න ඕන වුණේ නැහැ. මට ඇත්තටම කතා කරන්න ඕන වුණේ නැහැ. I didn't really want to. මෙන්න මේ වගේ පුතේ patterns ගොඩාරියක් තියෙනවා. අපි පස්සේ spoken course එකේදී ඉගෙන ගමු. after A level ඔයාලට හම්බ වෙනවා. අපි online course එකේදී අපි ලස්සනට ඉගෙන ගමු. spoken ටික හදාගමු. හරි මුල ඉඳන් හදාගමු පුතේ. ඔයාලගේ ඇති දැන් ආසාවක් තියෙන කට්ටිය. කමක් නැහැ අපි දැන් කොහොම හරි ඒ වල කොට දා ගන්නවා. ඊට පස්සේ ස්පෝකන් ටික හදා ගන්නවා කියන එක අපි ලස්සනට හදාගමු පුතේ. right? ඊට පස්සේ මෙන්න මෙතන හම්බුණා decided to කියන එක follow අන්න තව pattern එකක්. right? does not hope to visit කියන එක දෙයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ.
I do not hope to go to Canada. මං කැනඩා යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අන්න පුතේ දෙයක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. දෙයක් කරන්න ඕන වුණේ නැහැ. ඊට පස්සේ දෙයක් කරන්න තීරණය කළා. ලස්සන පැටර්න්ස් ටිකක් තියෙනවා පුතේ. හරි. ඊට පස්සේ number 3 Nuanga wanted to follow only a highly advanced course of study. Only a highly advanced. එයාට ඕන වුණේ පුතේ මේ highly advanced එකක් විතරයිද කරන්න? එහෙම එකක් කියන්නේ නැහැ නේද? එහෙම දෙයක් කියන්නේ නැහැ. ඊට පස්සේ Nuanga was eligible to follow only the certificate course. පුතේ eligible කියන්නේ මොකක්ද? eligibility කියන්නේ මොකක්ද? eligible. Are you eligible? Are you eligible? Am I eligible? මොකද්ද මේ eligible කියලා කියන්නේ පුතේ? eligible කියන්නේ මේ හැකියද මේ සුදුසුද කියන එක පුතේ. හරි. ඒකට හැකියාව තියෙනවද? අපි කියන eligibility කියලා. සුදුසුකම හැකියාව. හරි. Nuanga was eligible. Nuangaට හැකියාව තිබුණා කියන follow කරන්න certificate course එක. Nuanga was eligible. මොකද්ද මෙතන ගැලපෙන්නේ? Right. ඩිප්ලෝමා කෝස් එක එක්ස්පෙන්සිව් වැඩි. ඒ නිසා එයා තීරණය කළා පුතේ සර්ටිෆිකේට් කෝස් එක කරන්න. could not afford to follow the diploma course, did not want. මොකද උත්තරේ පුතේ? ආන්සර් එක වෙන්නේ could not afford to follow the diploma course. එයාට දරා ගන්න පුළුවන් වුණේ නෑ පුතේ ඩිප්ලෝමා කෝස් එක කරන්න. මේ certificate course එකට සුදුසු වුණා නම් අනම්මනම් එකක් නේ මෙතන කියන්නේ පුතේ. මෙතන කියන්නේ එයාට afford කරන්න බැරි වුණා. ඒක expensive වැඩි නිසා decided to follow a certificate course because of this. මෙන්න මේක නිසා පුතේ. Number 3. Despite the warnings by the government, people rushed to cities. මොකද පුතේ මේ rushed කියලා කියන්නේ? Rushed. මොකද rushed කියලා කියන්නේ? Don't rush. Why are you rushing? afford කියලා කියන්නේ පුතේ දෙයක් අපි දරා ගන්නවා කියන එක. සල්ලි වලින් මුදලින් දරනවා ඔයා. ඔයා කියන අපිට වඩා පුළුවන් දෙයක් afford කරගන්න. ඔයාට පුළුවන් දෙයක් සල්ලි වලින් දරා ගන්න. ඒ වාගේ ආව තියෙන ලක්ෂ 30ක් නම් ඔයාට බෑනේ පුතේ V8 එකක් ගන්න. හරි දරා ගන්න බෑනේ ඔයාට ඒක සල්ලි වලින්. You can't afford it, right? You can't afford it. ඔයාට ඒක දරා ගන්න බෑ. You got me? පැහැදිලිද පුතේ? හරි. දැන් මෙතන rushed කියලා කියන්නේ නිකන් යනවා නෙමෙයි. අර කොරෝනා කාලේ පුතේ මොකද වෙන්නේ? ඔයාව වහලා තියලා ඔයාව යවපු ගමන් එළියට හම්බෝ පොඩ්ඩක් යන්න දුන්න ගමන් හතර වටේම ගිහිල්ලා ඕන කරන වට ගේනවා. මාරම කලබලෙන් යන්නේ. හිමීට යන ගමනුත් නෙමෙයි පුතේ තියෙන්නේ. rushing. මාර කලබලෙන් යනවා පුතේ. rushed අපි කියනවා rushed කියලා පුතේ. කඩිමුඩියෙන් යනවා. වේගෙන් කලබලෙන් යනවා. Despite the warnings by the government, people rush to cities to buy essential items. The despite මොකක්ද despite කියලා කියන්නේ? despite කියලා කියන්නේ මොකක්ද පුතේ? පුතේ despite තිබියදීත් නොසලකා හැර. අපි කියන්නේ නොසලකා. ඒ කියන්නේ නොසලකා දෙයක් නොසලකා. හරි පුතේ. නොසලකා the warnings තියෙනවා government එකෙන්. හැබැයි පුතේ ඒ government එකේ දෙන warnings කියා කරන්නේ නැතුව despite the warnings ඒව නොසලකා මොකද වුනේ? people rush to cities to buy essential items. What is essential? essential items කියන්නේ මොනවද පුතේ? සාමාන්‍යයෙන් ඔයාට essentials දේවල් මොනවද? ඔයාට අත්‍යවශ්‍ය දේවල් මොනවද පුතේ? essentials දේවල්. Now what is essential for you? What is essential for you? ඔයාට මොනවද අත්‍යවශ්‍ය? කෑම, බීම ඒවා ඕනේ නේද ඔයාට? essential නේද ඒවා ඔයාට? අන්න එහෙනම් පුතේ අපි කියනවා මොකද්ද? Despite the warnings by the government, people rush to cities to buy essential items. මොකටද ගියේ? essential items ටික ගන්න, අත්‍යවශ්‍ය දේවල් ගන්න පුතේ. මිනිස්සු කලබලෙන් ගියා කියනවා නගරවල් වලට. රජයේ warnings අනතුරු ඇඟවීම් තිබියදීත් නොසලකා කියලා කියන පුතේ අනිත් එක තිබියදීත්. despite කියන්නේ තිබියදීත්. නොසලකා තිබියදීත්. Hari. Number 1, the government asked people to buy essential items, right?
The government asks people to buy essential items from cities. පුතේ මේ බලන්න මෙන්න මේක. හරිද? හොඳට බලා ගන්න. කෙනෙක්ව දාලා asked කියන එක දාලා ඊට පස්සේ පුතේ තව කෙනෙක්ව දාලා to එක verb එකක් එනවා. බලන්න. subject එකක් ඉන්නවා පිටිපස්සේ object එකක් ඉන්නවා. මෙන්න ඉස්සරහා ඉන්නවා කියපු එක්කෙනා පිටිපස්සේ ඉන්නවා පුතේ කාටද කිව්වේ කියන එක. කවුද කිව්වේ කාටද කිව්වේ? The government asked people. රජය කිව්වා මිනිස්සුන්ට. The teacher asked students. Teacher කිව්වා ළමයිට. The principal asked the teachers. Principal කිව්වා teachers ලාට. පුතේ කෙනෙක් කිව්වා කෙනෙක්ට. පැහැදිලිද? මෙන්න මෙහෙම කෙනෙක් දෙයක් කෙනෙක්ට දෙයක් කරන්න කිව්වා කියලා පුතේ අපි කියනවනේ. දැන් ඒකටම to එක verb එකක් දානවා කරන්න කියලා. ඒකටම to එක verb එකක් දානවා කරන්න කියන එක කියන්න. රජය කිව්වා මිනිස්සුන්ට to buy කරන්න කියලා මිලදී ගන්න කියලා රජය කිව්වා මිනිස්සුන්ට මිලදී ගන්න කියලා. The government asked people to stay. රජය කිව්වා මිනිස්සුන්ට ඉන්න කියලා. රජය කිව්වා මිනිස්සුන්ට නවත්තන්න කියලා. The government asked people to stop. මගේ කොල්ලනේ කියලානේ පුතේ පැහැදිලිද මේ පැටර්න් එක? කෙනෙක් කෙනෙක්ට දෙයක් කරන්න කිව්වා කියන එක පැහැදිලිද? මෙසේජ් එකක් දාන්න ටක් ගාලා. chat එකට දාන්න මෙසේජ් එකක් පුතේ. තේරුණාද? ගේම් එකේ දුවා ඉන්නේ. නිදිමත එන්න බෑ. full focus පිටින් ඕනේ පුතේ. හරි? කෙනෙක්ව දාලා asked කියලා තව කෙනෙක්ව දාන්නේ මේ අර කෙනා මේ කෙනාට කිව්වා කියලා කියන්න පුතේ. රජය කිව්වා මිනිස්සුන්ට I asked him මං එයාට කිව්වා. I asked her මං ඇයට කිව්වා. I asked her to go මං ඇයට කිව්වා යන්න කියලා. I asked her to stop that මං ඇයට කිව්වා නවත්තන්න කියලා ඒක. I asked him to talk with me මං ඇයට කිව්වා මාත් එක්ක කතා කරන්න කියලා. පුතේ පැහැදිලිද? clear? හොඳටම පැහැදිලිද? right? doubts තියෙන්න බෑ. තියෙනවා නම් අහන්න පුතේ. මොකක් හරි තියෙනවා නම් ඔයාලට අහලා දැනගන්න පුළුවන්. අවුල් දැන් තියෙනවා නම් right? රජය කිව්වා මිනිස්සුන්ට to buy මිලදී ගන්න කියලා essential items from cities as soon as possible. මොකක්ද මේ as soon as possible කියන්නේ පුතේ? as soon as possible? as soon as possible? කවුද දන්නේ උත්තරේ? as soon as possible කියන්නේ මොකක්ද පුතේ? as soon as possible කියන්නේ මොකක්ද? as soon as possible කියන්නේ මොකක්ද? What is the meaning of the term as soon as possible? As soon as possible, Yep. හැකි ඉක්මනින්, right? හැකි ඉක්මනින්. ඔය සමහරක් වෙලාවට කියනවා මොකද්ද? Please report to work as soon as possible. කරුණාකරලා වාර්තා කරන්න වැඩට as soon as possible. හැකි ඉක්මනින් පුතේ. පුළුවන් ඉක්මනින්, පුළුවන් තරම් ඉක්මනින්, හැකි ඉක්මනින්, right? As soon as possible. හදා මෙතන කියන මොකද්ද පුතේ? රජය කිව්වා මිනිස්සුන්ට essential items ගන්න කියලා cities වලින් as soon as possible. පුළුවන් තරම් ඉක්මනින්. එහෙම දෙයක් කිව්වේ නෑ රජය. රජය වෝන් කරලා තිබ්බේ යන්න එපා. ලෙඩ හැදෙයි. යන්න එපා. හරි. spread වෙයි. ඒ දිබ්බ warnings පුතේ despite නොසලකා හැරලා. ඒ දිබ්බ warnings පුතේ despite තිබියදී people rush to cities. මිනිස්සු කලබලෙන් ආව කියන පුතේ cities වලට. People went to cities to buy essential items. මොකද්ද කියන්නේ පුතේ? People went to cities to buy essential items although the government did not do so. හරි. ඊට පස්සේ number 2. People went to cities to buy essential items. ඒව ගන්න ගියාලු cities වලට on the request of the government. මෙන්න පුතේ government එක අහු කරනවා ඒ පාර රජය අහු කරනවා. මේ අපි ගියේ මේ රජය කියපු හින්දා රජයේ ඉල්ලීම මතයි අපි ගියේ. අපි බබා
මෙන්න පුතේ මෙහෙම කියනවා මිනිස්සු ටික මොකද කියන්නේ පුතේ on the request of කියලා දෙයක් කෙනෙක්ව දාන්නේ කෙනෙක්ගේ ඉල්ලීම මත කියලා කියන්න on the request of the teacher ගේ ඉල්ලීම මත on the request of the students ලාගේ ඉල්ලීම මත on the request of the principal ගේ ඉල්ලීම මත පුතේ පැහැදිලිද තේරුණාද අන්න අලුත් දේවල් ගොඩක් තියෙනවා පුතේ හරිද මේවල් ලියන්න නැතුව ඉන්න එපා කම්මැලි පරම්පරාව ලියා ගන්න ඉගෙන ගන්න A level පේපරේ අස්සේ මේවා තියෙයි පුතේ අනිවාර්යෙන් මේවා හම්බ වෙයි ඒ වෙලාවට මතක් වෙයි අනේ මොකද්ද මේ කියන්නේ මට මතකයි සර් කරා මතකයි ස්ටෙෆන්සන් මේක කිව්වා මතකයි අපි මේවා අහලා තියෙනවා හැබැයි නිච්චියක් නෑ හරියට මතක නෑ පුතේ එහෙම වෙන්න බෑ වචනයක් ගන්න අල්ලගන්න එක තප්පරයක්වත් නාස්ති කරන්න එපා එක විනාඩියක්වත් නාස්ති කරගන්න එපා පුතේ මේක ඇතුලෙන් ගන්න තියෙන උපරිම දේ ගන්න ඔයා තව එක මාසෙයි තියෙන්නේ තව දවස් 4යි අපි හම්බ වෙන්නේ ඉස්සරහට හරි තව දවස් 4යි අපි හම්බෙන්නේ ඒ 4 ලොකු වැඩ ගොඩක් කරනවා හිතන්නකෝ ඔය ඔක්කොම එකතු වුණාම ඔයාගේ සමහරක් වෙලාවට පුතේ ඔයා මේ ෆේල් වෙන්න හිටපු ඔයා 100කට යයි මේ සපෝට් එකෙන් හරි S ගන්න හිටපු ඔයා C එකක් ගනි B ගන්න හිටපු ඔයා A ගනි මේ සපෝට් එකෙන් පුතේ right ඉගෙන ගන්න ඒ නිසා වචනයක් ගන්න ඉල ගන්න අපතේ යවන්න එපා පුතේ don't waste even a single word that you learn from here මෙතන ඉගෙන ගන්න එක වචනයක්වත් අපතේ යවන්න එපා පුතේ right පුතේ එහෙනම් දන්නවා on the request of කියලා කෙනෙක්ව දාන්නේ පුතේ කෙනෙක්ගේ ඉල්ලීම මත කියලා කියන්න on the request of John ගේ ඉල්ලීම මත on the request of Lanty ගේ ඉල්ලීම මත මෙන්න මෙහෙම තියෙනවා පුතේ හරි සාමාන්‍ය John Lanty 30 අපේ ක්ලාස් එක ඇතුලේ තියෙන නම් දෙකක් නේද පුතේ right ඒතර ඒක හරිද නෑ රජය එහෙම කිව්වේ නෑ මෙයත් වැරදි last one people always buy පුතේ always buy මේ always දකිදි මතක් කරන්න මොකද ටෙන්ස් එක simple present tense සාමාන්‍යයෙන් කරන දේවල් නිතරම කරන දේවල් මොකද්ද ටෙන්ස් එක simple present tense සාමාන්‍යයෙන් කරන දෙයක් simple present tense නිතරම always people always buy මිනිස්සු තිස්සෙම මෙලදී ගන්නවල පුතේ essential items from cities as it is convenient for them as it is convenient මොකක්ද අඩේ වචනේ convenient මොකක්ද පුතේ මේ what is the meaning is there anybody who can tell me the meaning of the word convenient කවුරු ඉන්නවද කියන්න පුළුවන් කෙනෙක් convenient කියන්නේ මෙන්න මේකයි කියලා කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද කාටද පුළුවන් පුතේ කියමු බලන්න කවුද දන්නේ convenient කියන්නේ මොකක්ද convenient කියන්නේ මොකක්ද තාම සද්දයක් නැහැ. දන්නේ නැහැ වගේ. All right boys and girls පුතේ convenient කියන්නේ හරි පහසුයි කියන එක පුතේ. පහසුයි. නියමයි පුතේ. හරි. යාළුවෙක් අපිට කිව්වා පුතේ. good. ඒ පුතා මේ හරි පහසුයි පුතේ. convenient කියන්නේ පහසු convenient පහසු ලේසි ඔයාට ප්‍රශ්නයක් නැහැ කරදරයක් නැහැ පහසුයි convenient මොකද මේ කියන්නේ පුතේ people මිනිස්සු තිස්සම යනවලු නගර වලට දේවල් ගන්න මොකද එකපාර ගිහලා ඔක්කොම ගන්න පුළුවන් සුපර් මාකට් එකේ because it is convenient for them to do so මොකද්ද මේ to do so කියන්නේ පුතේ to do ඒක කරන්න so කියන්නේ එහෙම කරන්න ඒක මොකද ඒක යාලට ලේසි it is convenient for them මොකද ඒක යාලට ලේසි to do කරන්න so දාන්නේ පුතේ මේ අගට එහෙම කරන්න කියලා කියනවා. දැන් so දාන්නේ ඒ නිසා කියලා කියනනේ I'm sad මට දුකයි so I'm crying ඉතින් මං අඬනවා. I'm sad so I'm crying මං දුකෙන් ඉන්නේ ඉතින් මං අඬනවා. අන්න ඒ so එක නේ මෙතන තියෙන්නේ පුතේ. මෙතන කියනවා it is convenient for them to do so. ඒක පහසුයි එයාලට to do so. එහෙම කරන්න. එයාලට ඒක පහසුයි කියනවා පුතේ. හරි. පැහැදිලිද? එහෙම එකක් මෙතන කියන්නේ නෑ පහසු සීන් එකක් ගැන පුතේ. මෙතන මොකද්ද කියන්නේ? අපි දැන් තමයි පුතේ එන්නේ මේ විදිහට උත්තරේ දන්නවා. මොකද්ද?
People went to cities to buy essential items, although the government told not to do so. පුතේ although කියන්නේ මොකක්ද? although කියන්නේ වුණත් වුණත් although වුණත් හරි ඊට පස්සේ අපි කළත් කියලා කියනවා වුණත් කියනවා ඊට පස්සේ වුණත් කළත් හරි දැන් කළා කියන එකක් ඉස්සරහට although ආවම කළත් කියලා වෙනවා පුතේ වුණා කියන එකක් ඉස්සරහට although ආවම වුණත් කියලා වෙනවා right recording එක ගන්න පුළුවන් වේද පුතේ හරි okay right deletion හරි පුතේ back to the lesson ඊට පස්සේ many people went to cities to buy essential items මිනිස්සු ගියා පුතේ essential items ගන්න although the government told not to do so then so එක ඔයා දන්නවනේ ඔයා වෙන්නේ කොහොමද ඒක දන්නවා පුතේ told to do so කියන්නේ කරන්න එක told not to do so කිව්වා කරන්න එපා කියලා රජය කරන්න එපා කියලා කිව්වා told not to do so එහෙම කරන්න එපා කියලා told කිව්වා the government රජය ඉස්සරහට although ආවම එහෙම කරන්න එපා කියලා කිව්වා නෙමෙයි එහෙම කරන්න එපා කියලා කිව්වා වුණත් නැත්නම් එහෙම කරන්න එපා කියලා කිව්වත් මෙන්න මෙහෙම වෙනස් වෙන එක පුතේ ඔළුවට යන්න ඕනේ people went to cities ඒත් මිනිස්සු ගියා පුතේ ගන්න then the answer is this one people went to cities to buy essential items although the government told not to do so මිනිස්සු ගියා නගරවලට යාලගේ essential items ගන්න පුතේ රජය එහෙම කරන්න එපා කියලා කිව්වා පැහැදිලිද තේරුණාද හරි number 3 done and dusted number 4 a woman who did not pay back පුතේ මේක කොහොමද කියන්නේ ඉංග්‍රීසි වලින් ලක්ෂ ගාණක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද දැන් රුපියල් 5000ක් 6000ක් වගේ නම් සර් සේප් එකේ කියා ගන්න පුළුවන් දෙයියනේ මේ 9,50,000ක් කොහොමද සර් මං ඉංග්‍රීසි වලින් කියන්නේ ලොකු ගණන් අමාරුද පුතේ කියන්න හරි පුංචිම පුංචි වැඩක් තියෙන කරන්න මේ බලා ගන්න කොහොමද මේ ලොකු ගණන් ඉංග්‍රීසි වලින් කියන්නේ කියන එක හරි බලා ගන්න කොහොමද ලොකු ගණන් ඉංග්‍රීසි වලින් කියන එක වඩ කියන්න බැරි නම් පුතේ මේ බලා ගන්න අපි ගන්නවා පුතේ 9,50,000 අපි වෙන එකක් ගමුකෝ දැන් ඒක ඔයා තනියම කියන්නේ මම ගන්නවා 8,50,000 8,50,000 හරි සාමාන්‍ය පුතේ ලක්ෂ 10ට අඩු එකක් නම් 3 ගානේ කොටස් දෙකකට කඩා ගන්න 3යි ලක්ෂ 10ට අඩු හැම එකක්ම 3 ගානේ කොටස් දෙකයි 3යි කොටස් දෙකයි හරි පුතේ කඩාගෙන ඔයා මෙයාලට කියනවා දැන් 850 850 මෙතන තියෙන පුතේ 850 ඒක සාමාන්‍ය විදිහට කියන්න පුළුවන් 850 ප්‍රශ්නයක් නෑ හැබැයි පුතේ මෙන්න මේ කොටස කියන්න විදියක් නෑ බිංදු තුනක් තියෙන්නේ සමාර කේස් එක ඒ තුන මම කොහොමද කියන්නේ මේ පාර්ට් එක මම කොහොමද කියන්නේ ශබ්ද කරන්න බෑ නිසා බිංදු තුනක් තියෙන්නේ පුතේ ප්‍රශ්නයක් කරගන්න එපා මේ බලන්න ඔකේ කියන විදිය හරි බිංදු තුනක් නම් තියෙන සාමාන්‍ය බිංදු තුනක් තියෙන්නේ මොකටද 1000 වලට බිංදු තුනක් තියෙන්නේ මොකටද පුතේ 1000 වලට 1000 වලට හරි එහෙනම් 850යි බිංදු තුනක් කියන්නේ 1000 එකේ නියෝජනය කරන්න එහෙනම් 850,000 ලේසි 850,000 පුතේ පුංචි වෙලාවක් වට ගියේ හරි දැන් බලන්න එහෙනම් මේක කොහොමද කියන්නේ
chat එකට දාන්න බලන්න 9,50,000 කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ හැම කෙනෙක්ම කම්මැලි වෙන්න එපා ෆිල්ම් බලන්න මේ ආවේ පුතේ ඉගෙන ගන්න දාන්න chat එකට මොකද්ද පුතේ කොහොමද කියන්නේ 9,50,000 ඉංග්‍රීසි වලින් ටක් ගාලා දාන්න මේ අතර පැත්තේ පේපරේ හම්බෙච්ච එකක් සාවල් නොදන්න දෙයක් වෙන්නේ නැති කොහොමද කියන්නේ 9,50,000 ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ 8,50,000 කිව්වනේ දැන් අපිට කියන්නේ 9,50,000 ටන් ටටටන් ටින් මොකද්ද කියන්නේ 950,000 අද 950,000 හරි ලැක්ස් ගන්න එපා පුතේ හරි ලක්ෂ කිව්වම ලැක් ඒ නිසා එන්නේ මෙහෙම කියලා නෑ ඔහොම හරියට කියන්න පුතේ 100ක් දහසනේ 100,000 නේ 100ක් දහස කියලා කියන්නේ එතකොට 500ක් දහස 500,000 ලේසි පුතේ හරි all right a woman who did not pay back 950,000 rupees after obtaining it from three persons was taken into custody පුතේ a woman කියලා මේ who කියන relative pronoun එක දාලා තියෙනවා එයා ගැන මොනවා කරන්නද introduce කරන්න එයා ගැන තව දුරටත් explain කරන්න මොන womanද කවුද a woman who did not pay back 950,000 9,50,000ක් did not pay ගෙවපු නැති කෙනෙක් අන්න දැන් අවබෝධයක් එනවා දැන් මොන ගැහණු කෙනාද කියන එක මොන womanද කියන එක පුතේ වාට තේරුම් ගන්න පුළුවන් මේ කියෙව්වට පස්සේ මොන womanද a woman who did not pay back 950,000 rupees after obtaining මොකද්ද obtaining කියලා කියන්නේ obtain පුතේ obtain කියලා කියන්නේ ලබා ගන්නවා take get ලබා ගන්නවා receive ලබා ගන්නවා you have to obtain good results ඔයාට හොඳ ප්‍රතිඵල ලබා ගන්න ඕනේ you have to obtain good marks ඔයා හොඳ ලකුණු ලබා ගන්න ඕනේ පුතේ and after obtaining it from three persons අන්න තුන් දෙනෙක්ගෙන් 9,50,000ක් ලබාගත්තු ගැහණු කෙනෙක්ව පුතේ මොකද කරා කියන්නේ was taken into custody passive voice වලින් කියනවා was taken into custody අරගත්ත මොකටද පුතේ custody into custody කියන්නේ අත්අඩංගුවට ගත්ත කියන එක was taken into custody කියන්නේ පුතේ අත්අඩංගුවට ගත්තා was taken right was arrested කිව්වත් එකයි was taken into custody කිව්වත් එකයි ඔයගොල්ලෝ දන්නේ නැහැනේ ගොඩක් අය පුතේ මොකද්ද was taken into custody කියන්නේ අත්අඩංගුවට ගත්තා කියන එක was taken into custody number 1 a woman and three person ගැහණු කෙනෙකුයි තුන් දෙනෙකුයි who illegally පුතේ නීති විරෝධී විදියට උපයපු තුන් දෙනෙක්ව අත්අඩංගුවට ගත්තා කියන පුතේ නෑනේ අර තුන් දෙනාගෙන් සල්ලි ගත්තේ මේ ගැහණු කෙනා ඒ තුන් දෙනාව අත්අඩංගුවට ගන්න ඕනේ නෑනේ දැන් අන්තිමට සල්ලිත් නෑ හිරේ ඉන්නවා නෑ ඒක වැරදි එයා වෙන්න බෑ number 2 a woman who helped three persons තුන් දෙනෙක්ට උදව් කරපු ගැහණු කෙනෙක් මොකටද to illegally earn money දැන් illegally කියන්නේ මොකද්ද පුතේ නීති විරෝධීව ලෙස නීති විරෝධීව නේද නීති විරෝධීව උපයන්න සල්ලි උදව් කරපු තුන් දෙනෙක්ට උදව් කරපු ගැහණු කෙනෙක් අත්අඩංගුවට ගන්නවා එයා බබාල පුතේ දැන් මෙතන කිසි වෙන අර තුන් දෙනා තමයි දැන් හිරේ යන්න ඕනේ සල්ලි දීපු තුන් දෙනා තමයි හිරේ යන්න ඕනේ හරිම සෝක් එයා වැරදි right එයා වැරදි ඊට පස්සේ three persons who cheated the woman අන්න පුතේ ආයෙත් එයා බබා වෙලා three persons who cheat කරනවා රවට්ටනවා පුතේ three persons who cheated a woman were arrested තුන් දෙනෙක් පුතේ මොන තුන් දෙනෙක්ද who දාලා ආයෙත් මොකද වෙන්නේ මෙයාලා ගැන කියනවා cheated a woman ගැහණු කෙනෙක්ව cheat කරපු තුන් දෙනෙක් රවට්ටපු තුන් දෙනෙක් පුතේ අත්අඩංගුවට ගත්තා එයාත් වැරදි ආයෙ බබා වෙනවා එහෙනම් මොකද උත්තරේ පුතේ a woman who cheated three persons were arrested පුතේ ගැහණු කෙනෙක් කොහොම ගැහණු කෙනෙක්ද who cheated three persons
තුන් දෙනෙක්ව රවට්ටපු ගැහණු කෙනෙක්ව අත්අඩංගුවට ගත්තා කියනවා පුතේ. නම් then your answer is this. What is the answer? A woman who cheated 3 persons were arrested. A woman who cheated 3 persons were arrested කියනවා පුතේ. තුන් දෙනෙක්ව රවට්ටපු ගැහණු කෙනෙක්ව අත්අඩංගුවට ගත්තා කියනවා. හරි. පැහැදිලිද? හරි. Next one. අපේ අන්තිම වාක්‍ය පුතේ මේ question එකේ. Had the landmaster been invented before 1955? Had the landmaster been invented before 1955, farmers wouldn't have used imported tractors පුතේ. දැන් මෙතන had එක දාලා තියෙන නිකන් if එක වගේ පුතේ. if එක වගේ පුතේ. හරි. Had the landmaster been invented before 1995? It is 1955. It is 1955ට කලින් පුතේ landmaster එක හදලා තිබ්බනම් මොකද කියන්නේ? If the landmaster had been invented before 1955, farmers wouldn't have used imported tractors පුතේ. farmers ලා පාවිච්චි කරන්නේ නැහැ කියනවා imported tractors. landmaster එක පුතේ 1955ට කලින් ඉන්වෙන්ට් කරලා හොයාගෙන තිබ්බා නම් පුතේ ඉම්පෝර්ට් කරපුව ආනයනය කරපුව පාවිච්චි කරන්නේ නැහැ කියලා කියන්නේ. ඒ කියන්නේ මේක හදලා තිබ්බද නැද්ද? හොයාගෙන තිබ්බද නැද්ද? හොයාගෙන තිබ්බේ නැහැ. Number 1. The landmaster was invented before 1955, so people did not use import tractors පුතේ. වැරදිනේ. හදලා තිබ්බලු ඒ හින්දා පාවිච්චි කරේ නෑලු පුතේ imported tractors. වැරදි. Number 2. The landmaster had not been invented before 1955. 1955ට කලින් හදලා තිබ්බේ නැහැ. So farmers used import tractors. එක හරි. The landmaster was invented before 1955, but farmers continued to use import tractors. 55ට කලින් හදලා තිබ්බලු. හැබැයි යාලා දිගටම import කරව පාවිච්චි කරාලු. වැරදි. The landmaster had not been invented before 1955. 55ට කලින් හදලා තිබෙන්නේ නැහැ. So farmers did not use imported tractors. ඉතින් පාවිච්චි කරේ නෑලු imported tractors. හරි උත්තරය මොකද්ද? The landmaster had not been invented before 1955. හදලා තිබෙන්නේ නැහැ 55ට කලින්. So farmers used imported tractors පුතේ. ඉතින් යාලා පාවිච්චි කරාගෙන පුතේ imported tractors. import කරපුවා ආනයනය කරපු tractors. මගේ කොල්ල කෙලොඩේට පැහැදිලිද වැඩි? තේරුණාද පුතේ? හරි. ওই විදිහට තමයි අපි මේක කතා කරලා ඉවර කරේ පුතේ. හරි. දැන් මේක තමයි ඔයාගේ වෙලාව කනම ප්‍රශ්නේ පුතේ A level exam එකේ. හරිම පරිස්සම් වෙන්න. first paper එකට හම්බෙන්නේ විනාඩි 60යි. පැයයි හම්බ වෙන්නේ පුතේ. ඒ පැය ඇතුලේ ප්‍රශ්න 8ක් කරන්න තියෙනවා. හොඳට කල්පනා කරලා බලන්න. මේකට 5 marks විතරයි හම්බ වෙන්නේ. තව 10 marks හම්බ වෙන ප්‍රශ්න තියෙනවා පුතේ. හරි. තව 10 marks හම්බ වෙන ප්‍රශ්න තියෙනවා. ඒව හොඳට කල්පනා කරලා කරන්නේ නිසා මොකද first paper එකෙන් ලකුණු ගන්න පුළුවන් උඩරිම ගන්න. නැත්තම් අපරාධේ. හරි මොකද second paper එකේ writing වැඩිනේ. writing වැඩි. එතකොට ඔයා writing වලට weak ළමයෙක් නම් පුතේ මේ වලින් ගන්න තියෙන MCQ වලින් ගන්න තියෙන ටිකවත් අරන් තිබ්බේ නැත්නම් ඔයාගේ result එක අවුල් යන්න පුළුවන් පුතේ. right? A level general English result එකත් වැටෙනවා මේ ඔයාගේ result sheet එකේ. එහෙනම් දැන් කොහොමද නිකන් මේ A3යි S1යි. ලස්සනයිනේ. මරුනේ. A3යි ඔයාගේ main subject වලට පුතේ common subject එකට general English වලට S එකක් තියෙනවා. හරිම ලස්සනයි. A3යි S1යි. ස්ටේටස් දාද්දි කපලා දාන්න පුළුවන්. හැබැයි රස්සාවකට යද්දි ඒක කපන්න බෑ. ඒක පේනවා. A3යි S1යි. ඒක දැකපු ගමන් පුතේ ඔයාගේ ඉංග්‍රීසි ගැන හිතා ගන්නවා. හරි. මේ ඇවිල්ලා අර ලංකාවේ 145 එකෙක්. මේ 108 එකෙක් නෙමෙයි පුතේ. මේ ලංකාවේ මේ ඒ ගන්න 108 එකෙක් නෙමෙයි. එහෙනම් 108 එකෙක් આવුත් අපි රස්සාව දෙන්න. එහෙමයි ඇති මේ ලංකාවේ. හම්බ වෙයි. හරි.
මේ 45 කෙනෙක් ලොකු කුලකයක්. ලේසි දෙයක්. හරි. පොතේ ෆේල් වෙන නම් ලේසි. ලකුණු අඩුවෙන් ගන්න නම් ලේසි. පුළුවන් නම් ඒක කරන් පෙන්නන්න. චැලෙන්ජ් එකක් දෙන්නම්. උපරිම දෙයක් කරලා පෙන්නන්න පුතේ. ඔයා මේ පාර A level exam එකේදී අතාරින්න එපා. අන්තිම වෙනකන් අතාරින්න එපා පුතේ. අපි අන්තිම වෙනකන් මැච් එක ගහමු. හරි. ලබන සතියේ පුතේ 9 වෙද්දී අනිවාර්යෙන් එන්න ඕනේ. හැබැයි ලබන සතියේ අපි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා. ලස්සනට. මේ පාර A level කරන ඔයාලට පුළුවන් අපේ ලබන සතියේ පටන් ගන්න පේපර් ක්ලාස් එකට පුතේ ලස්සනට සම්බන්ධ වෙන්න. හරි. අද තමයි ෆ්‍රී අපි කරපු අන්තිම දවස විදියට මේක ඉවර වෙන්නේ. ලබන සතියේ එනනම් පුතේ ඔයා රෙජිස්ටර් වෙන්න ඕනේ. හරි. ඔයාට මන්ත්ලි එක ගාණක් ගෙවන්න වෙයි. ඒ ගාණ ලොකු ප්‍රමාණයක් නෙවෙයි පුතේ, සාධාරණ ගාණක් අපි කියන්නේ. ඒ පේමන්ට් එක කරලා ඔයාට පුළුවන් අපේ ප්‍රෝග්‍රෑම් එකට සෙට් වෙන්න. ෆයිනල් බැටල් එක ලබන සතියේ පටන් ගන්නවා. ෆයිනල් බැටල් එක පුතේ. පුංචි වැඩක් නෙමෙයි, ලොකු ගේම් එකක්. ඔයාගේ S එක C කරවන, ඔයාගේ C එක B කරවන, ඔයාගේ B එක අනිවාර්යෙන් A කරවන, ඔයාව වැඩ කරවන ලස්සන වැඩසටහනක් තමයි පුතේ පටන් ගන්නෙ. හරි. අනිවාර්යෙන් සෙට් වෙන්න. ලොකු මැච් එකක් ගහමු, ලොකු රිසල්ට් එකක් දාමු පුතේ. අද දවසේ එක්ස්පීරියන්ස් එක කොහොමද ඔයාට? ලිව් වෙන්න කලින් පුංචි මෙසේජ් එකක් අනිවාර්යෙන් දාමු පුතේ. ලිව් වෙන්න එපා වර ගෙඩියා වගේ. ඊට කලින් පුංචි මෙසේජ් එකක් අනිවාර්යෙන් දාන්න. අද දවසේ එක්ස්පීරියන්ස් එක කොහොමද? අද දවසේ ක්ලාස් එක කොහොමද? අපි ඉම්ප්‍රූව් කරගන්න තව දේවල් තියෙනවද? ඔයා දැකපු සර් මෙහෙම આવොත් හොඳයි සර්. මේක මෙහෙම આવොත් හොඳයි සර්. තව මේවා කරොත් හොඳයි සර්. ක්ලාස් එක මෙහෙමයි කියලා පුතේ. දැනිච්ච විදිය, ඔයාගේ එක්ස්පීරියන්ස් එක, අත්දැකීම දෛවය වෙනස් කරන ඉංග්‍රීසි පන්තිය ගැන පුතේ කොටාගෙන යන්න. මෙසේජ් එකක් දාන්න chat එකට. ලිව් වෙන කලින් දාන්න. අනිවාර්යෙන් දැන් දාන්න පුතේ මේ වෙලාව ඔයාගේ. කොහොමද අද දවසේ එක්ස්පීරියන්ස් එක, අත්දැකීම? රයි පුතේ. අපි කට්ටියම දාගෙන යමු. හරි. පොඩි කමෙන්ට් එකක් දාමු හැම කෙනෙක්ම. අද දවසේ කොහොමද ප්‍රෝග්‍රෑම් එක කියලා. රයිපොතේ. හරි. දැනුණා නම් සෙට් නම් වැඩේ හොදටම වාට ගියා නම්, ඔලුවටම ගියා නම් එච්චරයි වෙන්න ඕනේ. හරි. රයිපොතේ. ඉතින් ලස්සනම වැඩේ පටන් ගන්නේ ලබන සතියේ. හරිම වැඩේ. සම්බන්ධ වෙන්න. පොතේ මෙසේජ් එකක් දාන්න. ඔයා ගෲප් එකක ඇති. හරි. ඒකේ ඇඩ්මින් ඉන්නවා. හරි. ඒ ඇඩ්මින් ඇති පොතේ වයිස් පාත් এডুকেෂන් කියලා පින්තූරයක් තියෙන මේ නම්බර්ස් ටිකක් ඇති. ඒ නම්බර්ස් වලට මෙසේජ් එකක් දාලා අහන්න කොහොමද 24 A level පන්තියට, ජෙනරල් ඉංග්‍රීසි පන්තියට එන්නේ කියලා. හරි. ටග් ගාලා සම්බන්ධ වුණොත් ඔයාට වැඩ ටික කරන් යන්න පුළුවන්. හරි. දැන් අපේ ෆිසිකල් පන්තියේ ළමයි ටිකට වෙනම පේමන්ට් එකක් කරන්න වෙන්නේ නැහැ. එයාලට සම්බන්ධ වෙන්න පුළුවන් අන් මේ අපේ ඔන්ලයින් සෙෂන්ස් වලට පුතේ. ඒ අරනම අපේ දැනට ඔයා ෆිසිකල් පන්තියන කෙනෙක් නෙමෙයි නම් කොහේවත් ගම්පහ කලුතර හොරණ පානදුර මොරටුවේ කිසිම නගරයක පන්තියෙන් නැති කෙනෙක් නම් තනිකරම ඔයා ඔන්ලයින් වලින් අපිත් එක්ක සම්බන්ධ වෙන කෙනෙක් නම් පුතේ ඔයාට එන්න වෙන්නේ අනිවාර්යයෙන්ම පේමන්ට් එක කරලා එන්න වෙන්නේ වයිස් පාත් এডুকেෂන් ආයතනය හරහා. ඒ හින්දා පුතේ ඔයාට පුළුවන් එහෙම ටග් ගාලා කනෙක්ට් වෙන්න. යාළුවන්ටත් කියන්න. මෙසේජ් එක දෙන්න යාළුවන්ට. එක්කෙනෙක් හරි අර 108 ඇතුළට අපි ගෙනියමු තව. ඔයාගේ යාළුවෝ.
හරි අතෑරපු අය ඇති ඉංග්‍රීසි අතෑරලා තියෙන ඉංග්‍රීසි බැහැ කියලා අනාගෙන වැටිලා හිර වෙලා ඉන්න යාළුවව එක්කගෙන යන්න. ලබන සතියේ තනියම එන්න එපා. එයාවත් එක්කගෙන කට්ටියම එන්න අපි එකතු වෙලා දෙනමු. හරි අපි එකතු වෙලා ලස්සනට මේ වැඩේ කරමු. අසම්බන්ධුනේ තායි වෙනස් කරන ඉංග්‍රීසි පන්තිත් එක්ක you with fate changing English class. right පුතේ. ඔගේ chat එකේ දාලා තියෙන නම්බර් එකක්. ඒ නම්බර් එකට මෙසේජ් එක දාන්න. අද ක්ලාස් එක ඉවර වෙච්ච ගමන්ම සර් අපි එනවා ඉංග්‍රීසි ක්ලාස් එකේ අන්තිම ෆයිනල් බැටල් එකට. 2024 ෆයිනල් බැටල්. voice path education එකට ඔයාලට පුළුවන් මෙසේජ් එක දාන්න පුතේ. chat එකට එවලා ඇති voice path education එක වගේ නම්බර් එක. ඒ නම්බර් එකට ඉවර වෙච්ච ගමන් මෙසේජ් එකක් දාන්න. මේ ස්පිරිට් එකෙන්ම මේ මොටිවේෂන් එකෙන් පුතේ අපි මැච් එක දිනමු. right you are with fate changing English class. See you next week. Until then take care, goodbye. සතුරු තප්පරයක්වත් නාස්ති කරගන්න එපා. එච්චරයි. ජය